මෙහෙම තමයි AI image generator එකේ ඩෑෂ්බෝඩ් එකේ තියෙන්නේ. මේ තියෙන අපේ AI generator tool එකෙන් ජෙනරේට් කරපු ඉමේජස් කීපයක්, සෝෂල් මීඩියා පෝස්ට් මේ වගේ තමයි තියෙන්නේ. ඔයාගේ කැමති ඉන්ඩස්ට්‍රි එක, කැමති බිස්නස් ටයිප් එක තෝරලා ඉවර වෙලා ඔයාගේ ප්‍රොඩක්ට් එක අප්ලෝඩ් කරලා ඔයාට පුළුවන් මේ වගේ ඔයාගේ සෝෂල් මීඩියා පෝස්ට් එක ජෙනරේට් කරගන්න. ඉන්ඩස්ට්‍රීස් ගොඩක් තියෙනවා. ඉතින් ට්‍රයි කරලා බලන්න. මම කියන්නම් කොහොමද ටූල් එක යූස් කරලා ඉමේජ් එක ජෙනරේට් කරන්න කියලා. ඉතින් මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ තියෙන ක්‍රෙඩිට්ස් ගාන. දැන් මම පාවිච්චි කරන්නේ අපේ ලොගින් එක නිසා මෙතන පෙන්නන්නේ නැහැ. ඔයාට ගියට පස්සේ මෙතන පෙන්වනවා 6 into 6 කියලා. රයිට්, මෙතනින් බ්‍රෑන්ඩ් නේම් එක දෙන්න පුළුවන්, බිස්නස් ටයිප් එක, ලෝගෝ එක, ප්‍රොඩක්ට් ඉමේජ් එක. ඊට පස්සේ මෙතන ප්‍රොම්ප්ට් එකට ඔල්රෙඩි ඩිෆයින් කරලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයා මෙතනින් සිලෙක්ට් කරොත් එහෙම ඔයාගේ ඩිෆරන්ස් ඉන්ඩස්ට්‍රි එක එහෙම නැත්නම් බිස්නස් ටයිප් එක ඒකත් එක්ක ප්‍රොම්ප්ට් එක චේන්ජ් වෙන්න තමයි හදලා තියෙන්නේ. අපි ගමු ස්පා සිලෝන් වගේ ප්‍රොඩක්ට් එකක් ජෙනරේට් කරගන්න. රයිට්, මෙතන බ්‍රෑන්ඩ් එක මං ගහනවා ස්පා සිලෝන් කියලා. රයිට්, මෙතන බිස්නස් ටයිප් එක ඒගොල්ලන් හර්බල් ආයුර්වේද බිස්නස් ටයිප් එක තමයි කරන්න තියෙන ඉන්ඩස්ට්‍රි එක. ඊට පස්සේ ලෝගෝ එක. රයිට්, මං ඒගොල්ලන්ගේ ලෝගෝ එක අප්ලෝඩ් කරගන්නවා මෙතෙන්ට. ඊට පස්සේ ප්‍රොඩක්ට් ඉමේජ් එක. මං මේ ඒගොල්ලන්ගේ තියෙන ෆේස් වොෂ් එක මං ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මෙතන ප්‍රොම්ප්ට් එක මම දෙනවා සිම්පල් ප්‍රොම්ප්ට් එකක් මම දෙන්නේ. රයිට්, මේ වගේ ප්‍රොම්ප්ට් එකක් තමයි මම, ප්‍රොම්ප්ට් එකක් නෙමෙයි, මේ වගේ ඩිස්ක්‍රිප්ෂන් එකක් මම දුන්නේ. මේක ප්‍රොම්ප්ට් එකක් නෙමෙයි, මේක මට ඉමේජ් එක කොහොමද ඕනි කියන එක සරල අයිඩියා එක. රයිට්, ඊට පස්සේ මං කලර්ස් ටික මෙතනින් චේන්ජ් කරගන්නවා මට ඕන කලර්ස් ටිකකට. ඔයාට මං කලින් කිව්වා වගේ ප්‍රොඩක්ට් එකට කියලා අපේ කලර්ස් ටිකක් දුන්නාන් පස්සේ ඔයාට ක්‍රියේටිව් ඉමේජ් එකක් එනවා. රයිට්, මේක මම දාගන්නවා හයි ඉන්කම්, මොකද ස්පා සිලෝන් ලගේ ටාගට් ඔඩියන්ස් එක ටිකක් හයි. ඊට පස්සේ මේක මම 3 ඩේස් කියලා දාගන්නවා. මෙතන ගොඩක් වෙලාවට පාවිච්චි කරන ලයිෆ් ස්ටයිල් එක, ඒකෙන් තමයි පොඩ්ඩක් අපිට අර ගොඩක්ම රියලිස්ටික් ඒ වගේ ඉමේජස් ජෙනරේට් වෙන්නේ. ඊට පස්සේ ටයිටල් එක මං දාගන්නවා, බ්‍රෑන්ඩ් එකේ නම මං දාගන්නවා. මෙතනට ඔයාට ඕන එකක් දෙන්න පුළුවන්. රයිට්, කෝල් සිටි ටෙක්ස්ට් එකට මම මෙතනින් කෝලස් වගේ එකක් දාගන්නවා. මෙතනින් හොඳේ නිකන් රැන්ඩම් නම්බර් එකක් මං පේස්ට් කරනවා. රයිට්, මම මෙතනින් ඉමේජ් එක ජෙනරේට් කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙතනින් creating your image කියලා ප්‍රිවිව් වෙනවා. පොඩි වෙලාවක් ඇතුළත ඉමේජ් එක ජෙනරේට් වෙනවා. රයිට්, ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට ඉමේජ් එක ජෙනරේට් වෙලා ආවා. ගොඩක්ම රියලිස්ටික් කමර්ෂියල් ෆොටෝ ෂූට් එකක් වගේ ඉමේජ් එක ජෙනරේට් වුණා. ටයිටල් එක මෙතන ප්ලේස් වෙලා තියෙනවා. ඒ CTA text එක මෙතනින් ප්ලේස් වෙලා තියෙනවා. රයිට්, අපි දුන්නේ ගොඩක්ම සිම්පල් ප්‍රොම්ප්ට් එකක්. එතකොට ඒක ඩෙවලොප් වෙලා තියෙනවා මේ තියෙන ඔප්ෂන්ස් ටිකක් යූස් කරගෙන මෙන්න මේ වගේ ලොකු මාස්ටර් ප්‍රොම්ප්ට් එකකට ඩෙවලොප් වෙලා තියෙනවා. රයිට්, මේක තමයි යූස් කරන්නේ මේ ඉමේජ් එක ජෙනරේට් කරන්න. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ තියෙන මේ වගේ ඕනම ප්‍රොඩක්ට් එකක්, එහෙම නැත්නම් සර්විස් එකක් හරි, මේ විදිහට ඒකට අදාළ වෙන සෝෂල් මීඩියා කන්ටෙන්ට් එක ක්‍රියේට් කරගන්න. මෙතනින් ඔයාගේ ඉන්ඩස්ට්‍රි එක හරියට තෝරන්න, ඉන්ඩස්ට්‍රි එකට අදාළ ඔයාට අවශ්‍ය කරන සිම්පල් ප්‍රොම්ප්ට් එකක් දෙන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මෙතනින් සිලෙක්ට් කරලා තියෙන ඩිෆෝල්ට් ප්‍රොම්ප්ට් එක යූස් කරන්න. අපි ඒක ක්ලියර් කරොත් එහෙම ඔයාට ඩිෆෝල්ට් ප්‍රොම්ප්ට් එක අයින් වෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන ඔයාගේ කැමති එකක් ටයිප් කරගන්න. සිම්පල් කිව්වනම් එයා ඒක ඩෙවලොප් කරගන්න ප්‍රොම්ප්ට් එකක් විදියට. මේකට ඉන්ට්‍රෙස්ට් නම් ඔයාලට ප්‍රෝ වර්ෂන් එකට ජොයින් වෙන්න. රයිට්, මෙතන දැනට කාඩ් පේමන්ට්ස් ලින්ක් කරන්න බෑ. ඔයගොල්ලන්ට මෙතනින් ට්‍රාන්ස්ෆර් එක, මේ ඩීටේල්ස් වලට ට්‍රාන්ස්ෆර් කරලා ඉවරලා මෙතන ඔයාගේ ෆුල් නේම් එකයි ෆෝන් නම්බර් එකයි ඊට පස්සේ ඊමේල් ප්ලේස් කරගත්තට පස්සේ මෙතනින් ඔයගොල්ලන් අප්ලෝඩ් කරන්න ඕන, ට්‍රාන්ස්ෆර් කරපු ස්ලිප් එක. ඊට පස්සේ ඔයාගේ පැකේජ් එක මෙතනින් මොකද්ද කියන එක තෝරන්න. දැන් මෙතන ඇත්තටම මේක බීටා වර්ෂන් එකක් නිසා මේක ඉන්ට්‍රොඩියුසින් ලෙවල් එකේ ගොඩක්ම අඩුවට තමයි මේක දෙන්නේ. ඒ කියන්නේ ඔයාට සෝෂල් මීඩියා ඉමේජස් 15ක් සහ තව ෆ්‍රී 5ක් හම්බ වෙනවා. ඒ කියන්නේ ඔක්කොම ටෝටල් 20ක් රුපියල් 3000කට. ඒ වගේමයි 5000 පැකේජ් එකට සෝෂල් මීඩියා පෝස්ට් 25ක් සහ තව 15ක් ෆ්‍රී හම්බ වෙනවා. මේක වෙනම දාලා තියෙන්නේ ඔයාට පැකේජ් එකේ තියෙන 25යි ඊට පස්සේ ඊට අමතරව තව 15ක් ෆ්‍රී හම්බ වෙන්නේ. දැන් ඔයා මේක ටෙස්ටිං කරන නිසා ඒ කියන්නේ සමහරට ඔයා මේක ප්‍රැක්ටිස් වෙද්දි ඔයාටත් එහෙම වෙන්න පුළුවන්. එතකොට ඉමේජස් වල ඔයාට ඕන කලර්ස් වෙනස් වෙන්න පුළුවන්. ඔයාට ඕන ඉමේජ් එක ජෙනරේට් වෙන්නේ නැති වෙන්න පුළුවන්. රයිට්? එතකොට ඒක ඔයා පොඩ්ඩක් ප්‍රැක්ටිස් වෙනකන් ඔයාට තව ඉමේජස් 15ක්, ඒ කියන්නේ ඔක්කොම ඉමේජස් 40ක් හම්බ වෙනවා 5000 පැකේජ් එකේ. රයිට්? ඔයා මේක හරියට හදා ගන්නවා නම් හැම එකම එකපාරටම ඇත්තටම ඔයාට ඉමේජස් 40ක් වෙනකන් ජෙනරේට් කරගන්න පුළුවන් 5000 වල. රයිට්? මේකෙත් එහෙම තමයි.. ඉතින් මේ ටික ඔයා ක්‍රියේට් කරලා ඉවරලා සබ්මිට් කළාට පස්සේ ඔයාට ක්ලයන්ට් ඇකවුන්ට් එක ක්‍රියේට් වෙනවා අපේ ඉන්ෆෝස් ඩිජිටල් වෙබ් එක ඇතුලේ. ඊට පස්සේ පොඩි වෙලාවකින් ඔයාට ඇකවුන්ට් එක ඇක්ටිවේට් කරනවා ඔයාගේ ඩීටේල්ස් ටික වෙරිෆයි කරලා. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන ඔයාගේ මෙතන පෙන්නනවා ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් කොච්චරක් තියෙනවද කියලා. ඒක යූස් කරලා ඔයාට මේක ඔයාගේ සෝෂල් මීඩියා ඉමේජස් ජෙනරේට් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඇත්තටම මං හිතනවා මේක වටිනවා කියලා. මොකද මේ වගේ ඉමේජ් එකක් හදාගන්න එහෙම නැත්නම් මීට වඩා ලොකු දෙයක් දැන් ඔයා දන්නවා මෙතන ඉන්ඩස්ට්‍රි ගොඩාක් තියෙනවා. මේ හැම එකටම අදාළ ඔයාට පුළුවන් ඔයාගේ ප්‍රොඩක්ට් එකක් හරි සර්විස් එකක් හරි නැත්නම් ඔයා ටීචර් කෙනෙක් නම් එඩියුකේෂන් ඔයාගේ ෆොටෝ එකක් දාලා හරි මේ තියෙන ප්‍රොම්ප්ට් එකම යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මේක සම්පූර්ණයෙන්ම අයින් කරලා ඉවර වෙලා ඔයාගේ ප්‍රොම්ප්ට් එකත් ෆීචර්ස් ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට අවශ්‍ය නම් ඔයාගේ ප්‍රොඩක්ට් එකට හරි බ්‍රෑන්ඩ් එකට හරි මේ වගේ ටූල් එකක් හදාගන්න ඔයාගේ ප්‍රොඩක්ට් එක පේස් වෙන්න මේ විදිහට AI එකකින් ජෙනරේට් වෙන්න අපිට ඒක කරලා දෙන්න පුළුවන්. ඉතින් ඒකටත් ඔයා අපිට මැසේජ් එකක් දාන්න, කන්ටැක්ට් කරන්න. අපිට පුළුවන් ඔයාට අවශ්‍ය විදිහට ඔයාගේ ටූල් එක ඩෙවලොප් කරලා දෙන්න. මං හිතනවා ඔයගොල්ලන්ට මේක ගොඩක් වැලියු වෙයි කියලා ඔයාගේ බිස්නස් එකට ට්‍රයි කරලා බලලා කමෙන්ට් එකක් දාන්න. Thank you..